අපි මේ යන්නේ Ouzoud Waterfall එකේ පහළම තැනට. මෙතෙන්ට ආව මේගොල්ලෝ බෝට් එකෙන් waterfall එකේ ළඟටම එක්කගෙන යනවා අපිව. අමුතුම ලස්සනක් තියෙන මේ waterfall එකේ. මොකද ලංකාවේ තියෙන waterfalls වටේටම තියෙන කළු ගල් එක්ක කොළ පාට ගස් කොළන්. හැබැයි මේ waterfall එක ඔයගලන්ට පේනවා ඇති මේ දුඹුරු පාට දෙපැත්තේ කඳු මැද්දෙන් තමයි මේ waterfall එක වතුර වැටෙන්නේ. මේකට මාරම එක්ස්පීරියන්ස් එකක්. මොරොක්කෝ වලට එන කවුරු හරි ඉන්නවා නම් මේ එක්ස්පීරියන්ස් එක අනිවාර්යයෙන්ම ගන්න ඕනේ මේ Ouzoud Waterfall එකට ඇවිල්ලා. කොහොමද එක්ස්පීරියන්ස් එක? නියමයි.